හෙලෝ යාළුවනේ, ගොඩ කාලයකට පස්සේ ඉතින් අපි සෙට් වෙන්නේ වීඩියෝ එකක් දාන්න බැරුණා. මේ මචං අද අපි ආවේ ඉතින් වෙන මොකුත් නෙමෙයි, අලුතෙන් ලොල් එක මේ රිටර්න් කරලා තියෙනවා මචං. ගේම් එකට ආපහු මේ ඒක බලන්න තමයි අපි ආවේ. පොඩි වීඩියෝ විනාඩි දෙකක. මේ එහෙනම් අපි බලමු මොනවා මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා. කො මචං ඔය පැත්තෙන් ගියපුවාම ලක් රොයල් වලට ඔන්න ඔහොම තමයි මචං ඕක තියෙන්නේ. ඔතනින් මචං ඔය තියෙන මචං ලොල් එක අලුත් ඉමෝට් එන පරණ ඉමෝට් එකක් ඔතන තියෙනවා. ලොල් එක විශේෂයෙන් අලුත් කොල්ලන්ට ප්ලේයර්ස්ලාට ගොඩක් වටිනවා. සමහරු ලොල් එක ගන්න බලන් ඉන්න අය ඉන්නවා. මචං ඔය පැත්තෙන් ඕක ඔහොම ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ එහෙමයි මේ තව ටිකක් යඩට ගියාට පස්සේ මචං ඔහොම තියෙනවා. විශේෂයෙන් බෝ මේ ස්කිල් එක ඇවිල්ලා තියෙනවා ෆිෆ්ත් ස්කිල් එකක්. ඒක මචං බනියෝ සෙට් එකම ඇවිල්ලා තියෙනවා මචං ඔතන ඔහොම. වාසියක් තමයි ඉතින් ඔහොම යද්දි මරු ගන්න ස්කිල් එකක් තියෙනවා. ඒ බෝ ගන්න වගේ නිකන්. හිතන්නේ ඔහොමයි මචං එහෙනම් තියෙන්නේ. මේ වීඩියෝ එකක් දාගන්නත් බැරුණා මචං. මේ සබ් බාරක් දීලා ලයික් කරලා අපිට සපෝට් එකක් දෙන්න ඉදිරියට ගේනවා මචං හොඳ වීඩියෝ වගයක්. ඔහොමයි මචං වෙන්නේ. ඔය පාර පැත්ත අර විදිහට බලන් යද්දි අපි යනවා මචං බුයියා පාස් පැත්තට. බුයියා පාස් පැත්තේ මචං ඔහොමයි අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ. වෘකයෝන්ගේ සීන් එකක් තියෙනවා. වෘකයෝන්ගේ සීන් එකේ මචං මරු කිට් එකක් මොන වුණත් කිට් එක මරු. මේ ගර්ල්ස් කිට් එක එහෙම මරු වෙනම තියෙනවා මචං. ඔහොම ඉමෝට් එක ඇවිල්ලා තියෙනවා. ඩවුන්ලෝඩ් කරන්න නෑ බං, සිග්නල් මදි බං. අනේ මන්ද කොහොම හරි මේ ඒ සෙට් එකත් මරු බං. ඒකෙන්ම දාගන්න ඕනේ ඒක බුයියා පාස් එක. එහෙනම් මචං ඔතනින් වීඩියෝ එක ඉවරයි. මේ එහෙනම් මචං අපි ආයෙත් සෙට් වෙමු වැදගත් වීඩියෝ එකකින්. මේ එතන නිකන් අපි එහෙනම් ගිහිල්ලා එන්නම් මචං. ජය වේවා.